වෙල්කම් ටු Peoeye. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්ෆ්ලේෂන් නැත්නම් මේ US වල ඉන්ෆ්ලේෂන් එක නැත්නම් උද්දමනය 8.6 දක්වා ගිහිලා තියෙනවා මේ වෙද්දි. දැන් 8.6 දක්වා ගිහිල්ලා තියෙන්නේ අවුරුදු 40ක් ඇතුළත ගිය උඩරිමේ තමයි ගිහිලා තියෙන්නේ. එතකොට මෙහෙම ඉන්ෆ්ලේෂන් එක වැඩි වෙද්දි සාමාන්‍යයෙන් වෙන දෙයක් තමයි ඉන්වෙස්ටර්ස්ලා try කරනවා ඉන්ෆ්ලේෂන් හෙජ් පාවිච්චි කරන්න. නැත්නම් ඉන්ෆ්ලේෂන් එක බීට් කරන විවිධ ඉන්වෙස්ට්මන්ට් පාවිච්චි කරන්න. දැන් වල දන්න දෙයක් තමයි ඉන්ෆ්ලේෂන් හෙජ් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් ප්‍රධාන ඉන්වෙස්ට්මන්ට් ටූල් එකක් තමයි cryptocurrencies කියන්නේ. right? දැන් එහෙම ඉන්ෆ්ලේෂන් එක ගිය වෙලාවක දැන් ඉන්ෆ්ලේෂන් හෙජ් එකක් විදිහට Bitcoin නැත්නම් cryptocurrencies පාවිච්චි කරන්න පුළුවන් නම් ඇයි මේ Bitcoin එක 17000 ගානට ආවේ? නැත්නම් ගිය පාර බුල් රන් එකේ ගිය টොප් එකත් කඩාගෙන පල්ලෙහාට ආවේ ඇයි? දැන් මෙහෙම දෙයක් තියෙනවා. මේ ඉන්ෆ්ලේෂන් එක වැඩි වෙලාවක නැත්නම් මේ ඉන්ෆ්ලේෂන් එක වැඩි වෙන වෙලාවක රටක් විදිහට ඒ අදාළ ගවර්න්මන්ට් එකෙන් නැත්නම් අදාළ සෙන්ට්‍රල් බැංක් එකෙන් සිද්ධ කරන දෙයක් තමයි ඉන්ට්‍රස්ට් රේට් එක වැඩි කරනවා ඒ ඉන්ෆ්ලේෂන් එක බස්සන්න. right? දැන් සාමාන්‍යයෙන් ඒ වගේ ඉන්ට්‍රස්ට් රේට් එක වැඩි කරාම ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් අපේ ඉන්වෙස්ටර්ස්ලා පාවිච්චි කරන මේ ට්‍රැඩිෂනල් ඇසෙට්ස් වල රිටර්න් එක වැඩි වෙනවා. මිනිස්සු සමහර වෙලාවට මේ වගේ රිස්කි මාකට් වලට යනවා අඩුයි. රීසන් එක අර වගේ සේෆ් මෙතඩ් එකක් තියෙද්දි මේ වගේ රිස්ක් එකක් ගන්න මිනිස්සු ආස නැහැ. එතකොට ඒකත් එක හේතුවක් වෙන්න පුළුවන් මේ ඩවුන්ෆෝල් විල්ලට. ඒකේ පැත්තෙන් එහෙම. දැන් අපි ගත්තොත් එහෙම අපි ඊයේ අපේ ෆැමිලි එකේ මොනවද කරේ? අපි ගත්තා ජස්මි ලෝන් එකක්, right? අපි ජස්මි ලෝන් එකක් ගත්තා ෆැමිලියට කියලා right කට්ටියට කියලා. ගත්තට පස්සේ මං කියලාමයි ගත්තේ ලෙවරේජ් එක අඩුවෙන් ගමු කියලා. හැබැයි ජස්මි කොයින් එක සාමාන්‍යයෙන් ඔයාලට පේනවා 100ට 2ක් විතර අපේ ගත්ත එන්ට්‍රියෙන් අප් වුණා. අප් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වැඩි වෙලා හිටියේ නෑ. 2.5ක් විතර අප් වෙලා අනිත් පැත්තට ඩවුන් වෙන්න ගත්තා. දැන් සාමාන්‍යයෙන් ඔයගේ ට්‍රේඩ් එන්ට්‍රියෙන් පොඩ්ඩක් අප් වුණාම අපි කරන දෙයක් තමයි අපි ස්ටොප් ලොස් එක අරන් එනවා එන්ට්‍රි පොයින්ට් එකට, right? මොකද සාමාන්‍යයෙන් ට්‍රේඩ් එකක් ප්‍රොෆිට් වෙන ගත්තට පස්සේ අපි ඒක ප්‍රොෆිට් එක බුක් කරන්න ඕනේ, right? හැබැයි මේ ට්‍රේඩ් එක තා යන්න පොටෙන්ෂල් එකක් තියෙන්න පුළුවන් නේ. ඒතකොට ඒ වගේ සිනාරියෝ එක ඒ වගේ තවත් දුරට යයි කියලා බලාපොරොත්තු වෙන අපිට ට්‍රේඩ් එක දාලා ඉන්න පුළුවන්. හැබැයි බැරි වෙලාවත් එහෙම යන්න නැතුව ආය අනිත් පැත්තට ආවොත් එහෙම අපිට සිද්ධ වෙනවා මොකද්ද? අපේ කැපිටල් එක ආරක්ෂා කරන්න. නැත්නම් අපේ ට්‍රේඩ් එකට දැම්ම අපේ සල්ලි ටික ආරක්ෂා කරන්න සිද්ධ වෙනවා. එතකොට සල්ලි ටික ආරක්ෂා කරන්න තියෙන මෙතඩ් එක තමයි අපේ ස්ටොප් ලොස් එක අරන් එන්න ඕනේ අපේ එන්ට්‍රි පොයින්ට් එකට. නැත්නම් අපි ට්‍රේඩ් එක දැම්ම ලෙවල් එකටත් අපි ස්ටොප් ලොස් එක අරන් ආවොත් එහෙම බැරි වෙලාවත් ඒ කොයින් එක ඩවුන් වුණොත් එහෙම අපේ කැපිටල් එක ආරක්ෂා කරගන්න පුළුවන්. දැන් බලන්න හොඳම උදාහරණය මේ ජස්මි කොයින් එක 2.5ක් විතර අප් වෙලා මේක ආයි ඩවුන් වෙන්න ගත්තා, right? දැන් අපි කට්ටිය අපේ ස්ටොප් ලොස් එක එන්ට්‍රි පොයින්ට් එක තිබ්බ හින්දා අපේ කැපිටල් එක බේරුණා. අපි සාමාන්‍යයෙන් ප්‍රොෆිට් එකෙන් පොඩි amount 130ක් විතර රියලයිස් කරගෙන ඉතුරුට තියන් හිටියා. තව යයි කියලා හැබැයි ගියේ නෑ. හැබැයි අපේ කැපිටල් එක බේරුණා. මොකද රීසන් එක මේ ස්ටොප් ලොස් එක එන්ට්‍රි පොයින්ට් එක අරන් ආව හින්දා. ඉතින් අපි වෙන එන්ට්‍රීස් ගත්තේ නැහැ. ඊයේ රීසන් එක BTC වල එන්ට්‍රි එකක් ගන්න මට්ටමක් තිබ්බේ නැහැ. සයිඩ් බේස් මාකට් එක. ඉතින් අපේ ෆැමිලි එකේ ඊයේ වැඩ කරේ කොහොමයි? ඉතින් එහෙනම් ආයි දවසක හම්බෙමු.